Android Lanka. සුබ දවසක් හැමෝටම අදත් එක තුලා ඉන්නේ Android Lanka YouTube channel එක අරගෙන තවත් video එකක් එක්ක. අද මේ video එක කතා කරන්න යන්නේ ගොඩක්ම දෙනෙක්ට වැදගත් වෙන දෙයක් ගැන. ගොඩක් දෙනෙක් මේ වෙද්දි WhatsApp එක use කරනවා. ඉතින් මම මේ video එකේ කියලා දෙනවා WhatsApp එකේ දාන status ඔයාලට download කරගන්න කොහොමද කියලා. ඉතින් මේ ක්‍රමය හරහා පුළුවන් වෙන කෙනෙක් දාලා තියෙන WhatsApp එකේ status එක ඔයාගේ phone එකටම download කරගන්න. ඒ වගේම මේකට කිසිම app එකක් ඕන වෙන්නේ නැහැ. ඔයාලට ඔයාගේ WhatsApp original app එකෙන්ම මේක කරන්න පුළුවන්. ඒ වගේම තාමත් මගේ YouTube channel එක subscribe කරලා නැත්නම් video එක පහලින් තියෙන රතු පාට subscribe button එක subscribe button එක click කරලා channel එක subscribe වෙන්න. ඒ වගේම subscribe කරාට පස්සේ හැපත් දෙකින් bell icon එක click කරලා all click කරන්න. හරි එහෙනම් අපි බලමු කොහොමද WhatsApp status ඔයාගේ phone එකටම download කරගන්නේ කියලා. මේකට ඉතින් පොන්ජි දෙයක් කරන්න තියෙන්නේ. මම ඕලින්ම මගේ WhatsApp එකට යනවා. ඔයාත් ඔයාගේ WhatsApp app එක open කරගන්න. හරි WhatsApp app එක open කරාම මේ විදිහට ඔයාගේ chat list එක බලා ගන්න පුළුවන්. ඒ වගේම මෙතන උඩින් ඔයාගේ status කියන එකට ගියාම යාළුවෝ දාලා තියෙන status බලන්න පුළුවන්. හරි මෙතනද මෙන්න මේ විදිහට තමයි ඔයාගේ යාළුවෝ දාලා තියෙන status පෙන්වන්නේ. දැන් අපිට ඕනේ මෙන්න මෙතන දාලා තියෙන status ඔයාගේ phone එකේ gallery එකට download කරගන්න. ගොඩක් දෙනෙක් මේ වගේ තියෙන videos තමයි ඔයාගේ gallery එකට ගන්න හදන්නේ. මම මේ කියලා දෙන ක්‍රමය හරහා පුළුවන් මෙතන දාලා තියෙන ඕනම status එක ඔයාගේ phone එකටම save කරගන්න. මෙයට මුලින්ම ඔයාලට ඕන status එක බලන්න ඕන මෙන්න මේ විදිහට. මේ status එක ඉවර වෙනකම් බලන්න. මේ විදිහට මේක ඉවර වෙනකම් බලන්න. හරි මම මේ විදිහට මට ඕන status එක ඉවර වෙනකම් බැලුවා. ඊට පස්සේ අපි මේ WhatsApp එකෙන් ඔයා අයින් වෙන්න. WhatsApp එකෙන් අයින් වෙලා ඔයාගේ phone එකේ file manager වලට යන්න ඕන. ඔයාගේ phone එක මොන phone එකක් වුණත් හැම phone එකකටම මෙන්න මේ file manager කියන app එක එනවා. my file කියලා app එකක් එනවා. මේ app එක ඔයාගේ phone එකේ නැත්තම් ඔයාලට පුළුවන් play store එකේ search කරලා my file කියලා app එක download කරගන්න. මේ app එක සාමාන්‍යයෙන් හැම phone එකකටම වගේ එනවා. මගේ phone එකේ තියෙනවා. මේ app එක දැන් අපි open කරගන්න ඕන. මම මේක open කරගන්න. මේක ඕපන් කරගෙන ඔයාගේ device එක storage එකට යන්න ඕනේ. device storage එහෙම නැත්නම් internal storage කියලා වල ගැත්තේ. කොහමරි ඔයාගේ phone memory එකට තමයි මෙතන යන්න ඕනේ. හරි phone memory එකට යන්න ඕනේ. phone memory එකට ගියට පස්සේ මෙන්න මේ වගේ ඔයාගේ phone එකේ තියෙන ඔක්කොම folders පෙන්නනවා. ඊට පස්සේ අපි WhatsApp කියන folder එක හොයාගන්න ඕනේ මෙතන. පහළට මෙයාදී ඔයාගේ phone එකෙත් මෙන්න මේ වගේ WhatsApp කියලා මෙන්න මේ වගේ folder එකක් ඇති. මේක ඕපන් කරගන්න. හරි මේක ඕපන් කරගත්තාට පස්සේ මේ වගේ database backup media කියලා මෙන්න මේ වගේ තුනක් ඔයාලට පෙන්නයි. අපි මෙතනදී යන්න ඕනේ මේකේ පහළම තියෙන මීඩියා කියලා එකක්. මෙන්න මේ මීඩියා කියන එක ඕපන් කරගන්න. මම මේ විතර මීඩියා කියන එක ටච් කරගන්නවා. ඊට පස්සේ මෙන්න මේ වගේ WhatsApp එකේ තියෙන මීඩියා ෆයිල් එක ඕපන් කරගත්තාට පස්සේ මේ වගේ තවත් ෆයිල් ටිකක් බලා ගන්න පුළුවන්. ඊට පස්සේ අපි කරන්න දෙන්නේ ඔයාගේ ෆෝන් එකේ මෙතන මෙන්න මේ වගේ මෝ කියලා බටනයක් ඇති. මෙන්න මේ මෝ කියන එක උඩ ටච් කරන්න. මේක උඩ ටච් කරගත්තාට පස්සේ මෙන්න මේ වගේ මෙනු එකක් එනවා. අපිට මෙතනදී show hidden file කියලා එකක් තියෙනවා. මෙන්න මේ පහළම ඔයාගේ මෙතන මේ විදිහට තියෙන්නේ නැති වෙන්න පුළුවන් වෙනස් වෙන්න පුළුවන්. ඔයාගේ මෙතන සමහර සෙටින් කියලා තියෙන්න පුළුවන්. ඒ සෙටින් එක ඇතුලේ මේ show hidden file කියන එක තියෙන්න පුළුවන්. ඒක නිසා ඔයා කොහොම හරි මෙතනදී මේ show hidden file කියන එක හොයා ගන්න ඕන. එන්න එක හොයාගෙන ඒකට එකපාරක් ටච් කරන්න. හරි ඒක උඩ ටච් කරාම මෙතන අලුතෙන් මෙතන folder ටිකක් වැඩි වුණා වට පේනවා. මේක උඩම අලුත් folder එකක් වෙලා තියෙන status කියලා මෙන්න මේ විදියට. මෙන්න මේ folder එක උඩ ටච් කරගන්න. මේක උඩ ටච් කරලා පස්සේ ඔයාලට පේනවා මෙන්න මෙතන අපි අර WhatsApp එකේ බලපු video එක ඒ වගේම බලපු photo එක ඔක්කොම මෙතනට ඇවිල්ලා තියෙනවා. හරි මම ඔයාලට පෙන්නන්න මෙන්න මේ වීඩියෝ පොඩ්ඩක් ප්ලේ කරලා මේක අර WhatsApp එකේ තිබ්බ වීඩියෝ එකමයි. ඔයාලට බලා ගන්න පුළුවන් වීඩියෝ එක මෙතනට ඇවිල්ලා තියෙනවා. හරි දැන් මේ වීඩියෝ එකයි ෆොටෝ එකයි අපිට ඔයාගේ ෆෝන් එකේ ඔයාලට ඕන තැනකට මේක දා ගන්න පුළුවන්. මේක උඩ ටච් කරගෙන ඉන්න මේ විදිහට මේක ඊට පස්සේ සිලෙක්ට් කරගන්න. ඔයාලට ඕන ටික සිලෙක්ට් කරලා මෙතන මේ මෝ කියලා එකක් තියෙනවා ආයෙත් උඩ. මෙන්න මේ මෝ කියන එක උඩ ටච් කරන්න. මේක උඩ ටච් කරලා පස්සේ මූව් කොපි කියලා තියෙනවා. මෙතන මූව් කියන එක උඩ දෙන්න. මෝකේ එක දුන්නාම ඔයාගේ SD කාඩ් එකට එහෙම නැත්නම් ඔයාගේ device storage එකේ ඔයාලට කැමති folder එකකට මේක download folder එකට එහෙම නැත්නම් ඔයාගේ pictures folder එකට ඕන folder එකකට මේක දාගන්න පුළුවන්. මම මෙතන මගේ download කියන folder එකට මේක ගිහිල්ලා මේක ඩන් කරනවා. ඊට පස්සේ අපි අර select කරපු video එක මෙතනට වැටෙනවා. හරි ඊට පස්සේ ඔයාගේ phone එකේ gallery එකට ගියාට පස්සේ videos වල අර අපි download කරපු video එක මෙන්න මේ විදිහට මෙතන බලා ගන්න පුළුවන් video එක ඇවිල්ලා තියෙනවා. ඉතින් මෙන්න මේ විදිහට පුළුවන් WhatsApp එකේ තියෙන status ඕනම status එක ඔයාගේ ෆෝන් එකටම ඩවුන්ලෝඩ් කරගන්න. ඉතින් මේ වීඩියෝ ගොඩක්ම වැදගත් වෙන්න ඇති කියලා හිතෙනවා. ඒ වගේම මේක කරද්දී මට මොකක් හරි ප්‍රශ්නයක් ආව නම් පල්ලෙහින් කමෙන්ට් කරන්න. ඒ වගේම මේක නොදන්න අයට බලන්න වීඩියෝ එක ෂෙයා කරන්න කියලා තරංග ඉල්ලනවා. ඒ වගේම channel එක subscribe කරන්න නැත්නම් අනිවාර්යෙන් subscribe කරන්න.
ඒවගේ මිස්තරහට ම මේ වගේ වීඩියෝස් දාන්න හිතාගන්නවා චෑනක සබස්්‍රයිප් කරන්න තා සබස්්‍රයිප් කරන්න එන වීඩියෝක මෙතිනින් ඉවර කරනවා හැමෝටම සුබදවසක්.